හරි, ඉතින් අද මං හදන්නේ මෙන්න මේ විදිහට තියෙන අපේ Flappy Bird game එක මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් එකෙන් රීමාස්ටර් කරන්න. හරි, ඉතින් මං මේකට කුරුල්ලෙක් ඉම්පෝට් කරලා රිග් එකක් දාගෙන තියෙනවා. මේකට හරින එන්න ඕනි තාරාවෙක් හරි මොකෙක් හරි තමයි. ඒ වුණාට මං හම්බුනේ ගිරවෙක්. හරි, ඉතින් බලමු මං මේ කොහොමද ඇනිමේට් කරගත්තේ කියලා. හරි, ඉතින් ඔය විදිහට මේක ඇනිමේට් කරලා ඉවරලා මං කරේ මේකේ එන්වයරන්මන්ට් එක හදපු එක. හරි, ඉතින් මං එන්වයරන්මන්ට් එක හදලා ඉවර කරගත්තට පස්සේ ඔයාලා දන්නවා ඇති මේකේ ෆ්ලැපි බර්ඩ් පියාඹන්නේ පයිප්ස් වගයක් අතරින්. හරි, ඉතින් ඒ පයිප්ස් ටික දාගන්න ඕන නිසා මං ඒ ටිකකුත් ඉම්පෝට් කරගත්ත මේකට. හරි, ඉතින් දැන් ඊළඟට මං මේ ටික ගානට පිළිවෙලට හදාගත්ත ඕන ටික තෝරලා. හරි, ඉතින් දැන් මං හදන්නේ අපේ කුරුල්ලා මේ පයිප්ස් ටික ඇතුලෙන් යන ටික ඇනිමේට් කරගන්න. හරි, ඉතින් මං මේක ඇනිමේට් කරලා ඉවරයි. දැන් මං හදන්නේ මේක රෙන්ඩර් කරගන්න. රෙන්ඩර් කරලා ඉවරලා මං ඔයාලට සවුන්ඩ්ස් උත් එක්කම ෆයිනල් අවුට්පුට් එක පෙන්නන්නම්.